පෝට්‍රේට් ෆොටෝග්‍රෆි වලට මේ වෙනකොට ස්ටොක් ෆොටෝග්‍රෆි ඉන්ඩස්ට්‍රි එකේ ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා කියලා ඔයාලට Adobe Stock එකේ ඉන්සයිට් එක බැලුවම තේරෙනවා ඇති. ඉතින් ඔයා මේ විදිහට AI art ජෙනරේට් කරන කෙනෙක් නම් ඔයාගේ AI art එක next level එකට යන්න භාවිතා කරන්න පුළුවන් lighting techniques වගේක් ගැන තමයි අද ඔයාලට මම කියලා දෙන්න යන්නේ. සාමාන්‍ය ෆොටෝග්‍රැෆර් කෙනෙක් තමන්ගේ ෆොටෝ එක ලස්සන කරගන්න මේ ටෙක්නික්ස් භාවිතා කරන්න සෑහෙන වෙහසක් ගන්නවා. නමුත් AI art එකක් ක්‍රියේට් කරන ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ prompt එකට මේ ටෙක්නික්ස් ටික වචන විදිහට ඇඩ් කරගන්න එක විතරයි. ඉතින් අපි වැඩි කතා නවත්තලා මොනවද මේ lighting terms කියන එක ගැන කතා කරමු. පළවෙනි එක තමයි backlighting. සබ්ජෙක්ට් එකට පිටුපසින් ලයිට් එකක් දෙන එක තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. ඔයා ජෙනරේට් කරන පෝට්‍රේට් එකට මේ ටර්ම් එක යූස් කරාම ඔයාගේ පෝට්‍රේට් එකට glowing effect එකක් හම්බෙනවා. මේ තියෙන උදාහරණ. ඊළඟ එක තමයි golden hour. golden hour කියලා කියන්නේ sunset එකට 1 hour කලිනුයි sunrise එකට පැයකට විතර පස්සේ. මෙන්න මේ කාලයට ෆොටෝග්‍රැෆර්ස්ට මාර විදිහට කැමති. මොකද ඒ වෙලාවේ තියෙන software light එක මාර විදිහට ෆොටෝ එකට ගැලපෙනවා. ඉතින් ඔයාත් AI portrait එකක් generate කරනකොට golden hour කියන එක භාවිතා කරොත් මේ විදිහට ලස්සන ෆොටෝ එකක් generate කරගන්න පුළුවන්. තමයි මගේ personal favorite. මම මේක ගැන කලිනුත් ඔයාලට කියලා දීලා තිනවා. ඒ තමයි chiaroscuro. මේක ඉතාලියන් වර්ඩ් එකක්. මේ වචන දෙකට කඩපුවාම chiaro කියලා කියන්නේ light කියන අර්ථය. ඒ වගේම scuro කියලා කියන්නේ dark කියන අර්ථය. ඉතින් මේ term එක භාවිතා කරලා හදන photos වලට තියෙන්නේ light and dark අතර strong contrast එකක්. මේ ක්‍රමයෙන් ඔයාලට පුළුවන් dramatic portrait එකක් generate කරගන්න. portrait වලට විතරක් නෙවෙයි food photography වලටත් ඔයාලට මේ term එක use කරන්න පුළුවන්. ඊළඟ වචනේ light leaks. මෙතනදී ෆොටෝ එකට එක පැත්තකින් තමයි ආලෝකය වැටෙන්න සලස්වන්නේ. එතකොට ෆොටෝ එකේ එක පැත්තක් ඕවර් එක්ස්පෝස් කරලා vintage එහෙම නැත්නම් dramatic look එකක් ඔයාගේ ෆොටෝ එකට අරගන්න පුළුවන්. ඊළඟ එක තමයි high key. මෙතනදී ඔයාලට හැදෙන්නේ bright image එකක්, shadow එකක් නිකන් ඇත්තෙම නෑ වගේ. ෆොටෝ එක හැදිලා තියෙන්නේ predominantlyම light tones වලින්. ඉතින් මේ වචනේත් ඔයාලට පුළුවන් portrait හදද්දී භාවිතා කරන්න. ඊළඟ එක තමයි low key. මේක dark color scene එක shoot කරන්න ideal. මේ low key කියන එක ඇඩ් කරාම ඔයාට ඔයාගේ portrait එකට dark tones එක shadows වගේක් ඇඩ් වෙනවා. ඉතින් ආ portrait එකක් හදද්දී මේකත් භාවිතා කරන්න පුළුවන්. ඊළඟ එකත් මගේ personal favorite එකක්. ඒ තමයි blue hour කියන එක. blue hour කියලා කියන්නේ ඉර නැගගෙන එනකොට හරි ඉර බැහැගෙන යනකොට හරි සැලකිය යුතු මට්ටමක් ඉර horizon එකෙන් පහළට ගිහිල්ලා තියෙනකොට සූර්යාගේ ආලෝක කදම්බ වලින් blue color wavelength එක prominent වෙන වෙලාවක් එනවා. එතකොට මුළු අහසම වගේම පරිසරයම සෞම්‍ය නිල් color එකක් හම්බෙන අවස්ථාවක් එනවා. මෙන්න මේ twilight period එකට අපි කියනවා blue hour කියලා. ඉතින් මේකත් ඔයා AI ෆොටෝ එකක් portrait එකක් generate කරනකොට බහුලව භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා Zedge වලට wallpapers හදද්දී මේ ක්‍රමය භාවිතා කරනවා නම් වඩා සාර්ථක වෙයි. මොකද Zedge එකේ blue කියන keyword එක නිතරම search වෙන keyword එකක්. ඊළඟ එක තමයි short lighting. මේක portrait photography වලදී බහුලව භාවිතා කරන ක්‍රමයක්. මෙතනදී පුළුවන් කැමරාවෙන් පිටතට හැරිලා තියෙන ඔයාගේ portrait එකේ මුහුණට illumination එකක් ලබා දෙන්න.
ෆොටෝග්‍රැෆි කියලා කියන්නේ. මේ ක්‍රමයෙන් ඔයාලට පුළුවන් ලයිට් බෑග්ග්‍රවුන්ඩ් එක ඩාර්ක් සිංගල් කලර් ෆොටෝ එකක් හදාගන්න. මේක ෆොටෝග්‍රැෆි වලදී බහුලව භාවිතා කරනවා. විශේෂයෙන්ම බීච් එකක වගේ තැනක ඉර බැහැගෙන යන වෙලාවකට එහෙම නැත්නම් ඉර නැගගෙන යන වෙලාවකට ෆොටෝ එකක් ගද්දි. ඊළඟ එක තමයි රෙම්බ්‍රැන්ඩ්. මේකත් පෝර්ට්‍රේට් ෆොටෝග්‍රැෆි වලදී භාවිතා කරන ටෙක්නික් එකක්. මෙතනදී ලයිට් එකක් එක රිෆ්ලෙක්ට් එකක් හරි එහෙම නැත්නම් ලයිට් දෙකක් හරි භාවිතා කරලා ආලෝකකරණයක් කරන එකක් තමයි සිද්ධ වෙන්නේ. මෙතනදී අවසානයේ සිද්ධ වෙන දේ තමයි ඔයාගේ පෝර්ට්‍රේට් ෆොටෝ එකේ සබ්ජෙක්ට් එකේ චීක් ඒරියා එකේ ත්‍රිකෝණාකාර ආලෝකකරණ ඒරියා එකක්. එහෙම නැත්නම් ට්‍රයැන්ගියුලර් ෂේප් ඒරියා එකක් හයිලයිට් වෙලා පෙන්නනවා. ඉතින් මේ වචනේත් ඔයාට පුළුවන් ඊළඟට පෝර්ට්‍රේට් එකක් හදද්දී භාවිතා කරන්න. මේ ටිකට අමතරව ඔයා විශේෂයෙන් ස්වභාවික ආලෝක තත්ත්වයට ෆොටෝ එකක් බලාපොරොත්තු වෙනවා නම් නැචරල් ලයිටින් කියන වචනේත් භාවිතා කරන්න පුළුවන්. මම අද මේ කියලා දුන්න ලයිටින් ටෙක්නික්ස් ඔක්කොම ඔයාලට පුළුවන් ටර්ම් එකක් විදිහට භාවිතා කරන්න ඔයාගේ ඕනම AI ජෙනරේටර් එකක. හැබැයි ලැබෙන ප්‍රතිඵලය AI ජෙනරේටර් එකකින් ජෙනරේටර් එකට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට කියලා දුන්න මේ ටෙක්නික්ස් ගොඩක් මම පෝර්ට්‍රේට් ෆොටෝග්‍රැෆි ජෙනරේට් කරලා ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට අප්ලෝඩ් කරද්දිත් භාවිතා කරනවා. වගේම මම wirestock එකෙන් ජයග්‍රහණය කරපු චැලෙන්ජස් වල ගොඩක් ඒ වගේ මම මේ වගේ ටර්ම්ස් බහුලව භාවිතා කරලා තිබුණා. මේ තියෙන උදාහරණ. ඊළඟ පාර ඔයත් AI art generate කරද්දී AI portrait generate කරද්දී මේ කියන terms මේ කියන techniques ඔයාලගේ prompt එකටත් add කරලා බලන්න ප්‍රතිඵලය කොහොමද කියලා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම stock photography ගැන තමයි මුලින් ඉඳලම උගන්වන්නේ. ඉතින් ඔයාත් stock photography කරන stock photography ඉගෙන ගන්න කැමති stock photography වලින් අමතර ආදායමක් ලබා ගන්න කැමති කෙනෙක් නම් සහ මගේ channel එක තාම subscribe කරලා නැති කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා bell icon එක ටික් කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න. channel එක subscribe කරලා තියාගන්න.